හරි මේ විඩිය ඉදිරයින් අපි 26 වෙනි ප්‍රශ්නත් එක්ක මෙතන අපිට ප්‍රශ්න 4ක් හම්බෙලා තියෙන සුබුදු විදිහටම. ඉතින් අපි පළවෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරලා බලමු. පළවෙනි ප්‍රශ්න මම කියවන්න මේ විදිහට මෙතන කියනවා find the sum of the marks obtained by Amanda Moses in all the subjects of the first term. ඉතින් මේ අමන්දා කියන කෙනාගේ first term එකේ all subject වල එකතුව මෙතන sum එක ගන්න කියලා කියනවා. ඉතින් අපි එකට කෝඩ් එක ලියලා බලමු. සුපුරුදු පරිදි KD එක මම ඕපන් කරගෙන තියෙනවා. මේක මම මේ විදිහට ක්ලියර් කරගන්නවා. ඊට පස්සේ කෝඩ් එක ටයිප් කරන්න පටන් ගමු. මම දෙනවා select ඊළඟට sum එක ගන්න අපි average එක හෙවුවා වගේමයි sum කියලා දීලා open bracket නැත් close bracket ඉතින් මේ විදිහට මම මේ sum එක දෙනවා. ඊට පස්සේ අපි මේ එකතු ගන්න අවශ්‍ය කරන කොලම් එක තමයි මේක මම ඇත්තට දෙන්නේ මට ගන්න වෙන්නේ මාක් කියන කොලම් එකේ එකතුව. ඉතින් ඊළඟට අපි මේක දෙමු. ප්‍රශ්නේ කියන්නේ සබ්ජෙක්ට් එක තියෙනවා, ස්ටුඩන්ට් එක තියෙනවා, ටර්ම් එක තියෙනවා. ඉතින් මේක අපි ගන්න ඕන from student underscore exam underscore mark underscore report. හරි මෙන්න මේ ටේබල් එකෙන් ඊට පස්සේ join කරමු. ඉන්න join student table එක student on student dot id එක බලනවා equal to කියලා student උඩේ copy කරලා ගමු. මෙතන dot බලනවා මෙන්න මේක. ඉතින් ඊළඟට ඉන්න join අපිට අවශ්‍ය කරනවා බලමු මොකක්ද අවශ්‍ය කරන්නේ subject. ඉතින් අපි ඊට කලින් subject එක ගමු. subject on subject dot subject එකේ id එක equal බලනවා මෙතන dot මෙන්න මේකට. ඊළඟට join exam underscore term on අපි දාමු exam underscore term dot මෙතන තියෙනවා term id එක. මෙතන බලනවා මෙන්න මේ ටේබල් එකේ මෙතන. හරි දැන් අපිට අවශ්‍ය කරන ටේබල් ටික හරි අපි දාමු condition එක where බලමු condition එක තියෙනවා Amanda කියලා තියෙනවා first name එක. අපි ගමු where student dot first name එක equal to කියලා බලනවා මේ Amanda ට and student dot last name එක equal to බලනවා මෙන්න මෙයාට. හරි ඊළඟට first term එක ඊළඟට and exam underscore term table එකෙන් term name එක equal to බලනවා first term එකට. හරි දැන් තියෙන අපි මේක run කරලා බලන්න. කෝඩ් එක මම run කරන්න. ඔයාලට බලන්න පුළුවන් sum එක මෙන්න මේ අමන්දා කියන කෙනාගේ first term එකේ 265ක් විදිහට තමයි සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් අපේ පළවෙනි කෝඩ් එකට දාලා අවශ්‍යම විදිහට තමයි අපිට ගන්න තියෙන්නේ. හරි ඊළඟට තියෙන අපේ දෙවෙනි ප්‍රශ්නේ what is the sum of the marks obtained by Nisala Vikramanayaka a student studying in class 11B for all subjects in the second term. මේ second term එකේදී මේ Nisala Vikramanayaka කියන කෙනාගේ
11 B එකේ ඉන්න එයාගේ sum එක ගන්න කියලා තමයි අපිට මෙතන කියලා තියෙන්නේ. හරි ඉතින් මම database එක මේ විදිහට දා ගන්නවා. අපිට අවශ්‍ය නම් මෙතන මේ query එක edit කරලා ගන්න පුළුවන්. අපි ඒක edit කරලා ගමු. අපි ඉස්සර name එක replace කරගමු. first name එක ඉස්සලා හරි වික්‍රමනායක හරි ඊළඟට අපි ගමු හරි අපිට තව එක condition එකක් දාන්න වෙනවා then ගමු and class name එක equal to බලනවා 11b term එක බලමු second term මෙතන second term කියලා එනවා. හරි අපි run කරලා බලමු. හරි මෙතන පොඩි අඩුපාඩුවක් තියෙනවා. අපි මෙතන class එකට දැම්මට අපි class table එක join වෙලා නැහැ. මම ඒකට කරන්නේ inner join කරනවා class class dot class id එක equal බලනවා student underscore exam underscore mark sorry මෙතෙන්ට දෙන්නේ අපි student dot class id එක. හරි අපි දැන් execute කරලා බලමු. හරි අපිට එනවා මෙන්න මේ නිසංසලා වික්‍රමනායක කියන grade එක 11b එකේ ඉන්න එක්කෙනාගේ second term එකේ sum එක 248.56 කියලා මේ විදිහට එනවා. ඉතින් මේක තමයි අපේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරය වෙන්නේ. ඉතින් ඊළඟට තියෙනවා find the sum of marks obtained by Sachitra Wickramasinghe and මෙයා the mathematics and science in the first term කියලා කියනවා. අපිට කලින්ම මේ අගින් ගන්න පුළුවන්. අපිට මෙතන දීලා තියෙන නිසා අපි එතන විදිහට කරමු. මම මේ condition එක අයින් කරන්න. right then ගමු student dot index number එක equal බලනවා. මේක මම දීලා තියෙන මේක ගන්නවා. right and ඊළඟට දාමු ඊළඟට කියන්නේ ඊළඟට දානවා subject dot subject name එක equal බලනවා mathematics method and subject dot subject name එක equal බලනවා science right and ඊට පස්සේ බලනවා sam underscore term table එකේ term name එක බලමු මොකද තියෙන්නේ first term මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මම මේක execute කරන්නම්.
හරි ඊළඟට මෙතන මම සබ්ජෙක්ට් නේම් එක දෙනවා මෙතනදී සබ් query එකක් විදිහට in එකක් දාලා ඊළඟට මම ඉතින් බ්‍රැකට් ඕපන් කරලා ක්ලෝස් කරනවා ඊට පස්සේ සිංගල් කොටේෂන් එකක් දානවා අපේ සබ්ජෙක්ට් තමයි දීලා තියෙන්නේ mathematics comma ඊළඟට science එන්න මේ විදියට ඔය එක ඊට පස්සේ අපි දැන් මේ එක්සිකියුට් කරලා බලුවොත් අපිට මෙන්න මේ වගේ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන් හැබැයි අපිට තවත් එක කන්ඩිෂන් එකක් තියෙනවා ඒ තමයි ෆස්ට් ටර්ම් එක මම මේක දෙනවා මෙතනින් and exam underscore term table එකේ term name එක දෙනවා මම first term කියලා මෙන්න මේ විදිහට ඉතින් දැන් රන් කරොත් අපිට හරිම අවුට්පුට් එක එන්නේ මෙන්න මේ විදිහට 101.74 කියලා අපිට මෙතනදී මෙන්න මේ එකතුව බලා ගන්න පුළුවන් ඉතින් අපේ තුන්වෙනි ප්‍රශ්නයට අදාළ කරන උත්තරය ගන්න අපි එන්නේ විදිහට තමයි ඉතින් ඊළඟ හතරවෙනි ප්‍රශ්න කියවල බලමු find the sum of the marks obtained by all students of 11B subject of mathematics the second term examination හරි ඒත් සම් එක ගන්න තියෙන්නේ students ලාගේ 11B ඉන්න ඉතින් නැවතත් මේ කන්ඩිෂන් එක මම අයින් කරන්නම් ඉතින් උඩේව මම නැවත ටයිප් කරන්න නැත්නම් එකම ටයිප් කරන්න තියෙන නිසා එහෙනම් මම වීඩියෝ වෙලා යන හින්දා මම මෙතන කන්ඩිෂන් එක විතරක් අයින් කරලා මාරු මේ ටයිප් කරන්න. ඉතින් උඩ වෙනස්කම් තිබ්බොත් මම මේක සම්පූර්ණයෙන්ම අයින් කරලා නැවතත් මුලින් ඉඳන් ටයිප් කරගෙන යනවා. ඉතින් මෙතන අපි කන්ඩිෂන් එක දාමු. මෙතනදි කියනවා class එක 11B වෙන්නවලු. ඒක දාමු ඉස්සෙල්ලාම class name එක equal වෙන්න ඕනලු 11B වලට and ඊළඟට බලමු ඊළඟ subject එක එන්නවලු mathematics කියන එක right and subject name එක equal වෙන්න ඕන කියනවා mathematics වලට and ඊළඟට exam මෙන්න මේ term කියන table එකේ මේකේ term name එක equal වෙන්න ඕන කියනවා බලමු second term එකට and term හරි දැන් මේක run කරලා බලමු ඉතින් මෙන්න විදිහට 301.0 විතර තමයි අපිට අපේ රිසල්ට් එක එන්නේ. ඉතින් මම මෙතනදී කන්ඩිෂන් විතර වෙනස් කරේ උඩ දේවල් ඒ විදිහම තමයි ටේබල් එක ජොයින් කරලා තියෙන තමයි කරලා තියෙන්නේ. ඉතින් 301.0 හැක් කරනවා අපේ හතරවෙනි එකට උත්තරේ. ඉතින් මේ විදිහට තමයි 26 වෙනි ප්‍රශ්න දාලා කරන අපි ප්‍රශ්න ටික අපි කරලා ඉවර කරගත්තේ. ඉතින් එහෙනම් මම 26 වෙනි ප්‍රශ්නේ මෙතනින් ඉවර කරනවා මේ වීඩියෝ එක. ඉතින් අපි 27 වෙනි වීඩියෝ එකකින් හම්බෙමු. අපි එතනදී තවත් ගැඹුරට මේ ඩේටාබේස් එකටම දාලා ප්‍රශ්න ටික සාකච්ඡා කරමු. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.